සුබදසක් ඔයාලා හැම දිනෙටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා EditZ Net YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද මෙන්න මේ වගේ blur gas effect එක ඔයාගේ image එකකට add කරගන්න කියලා. ඔයාට ඉතින් මේ image එක හදා ගන්නවට අවශ්‍ය වෙන්නේ Photoshop application එක විතරයි. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. She know me, she don't know me. Limousine riding, pulled up in a Corvette, that's a perfect with the diet. She say she love me, but I know. ඉතින් මොයා Photoshop open කරන් ඉන්නේ. Would be fast enough. You talk too much shit, but don't back it up. මේ විදිහට Photoshop open කරාට පස්සේ file ගිහිල්ලා new ගිහිල්ලා new document window එක open කරගන්න. ඉතින් ඔයාලට මේ new document window එක keyboard එකේ control n කියන key දෙක press කරලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ version එක ඔයාගේ Photoshop version එක පරණ version එක නම් ඔයාලා බලා ගන්න පුළුවන් ඉන්නේ මේ tab එක විතරයි. ආවේ version එක අලුත් එකක් නම් මේ ඔක්කොම ඔයාලා බලා ගන්න පුළුවන්. හරි. මොනවා වුණත් මම මෙතන width එක 1.20ක් දීලා height එක 1.80ක් දීලා resolution එක 300ක් දීලා මේක create කරගන්නවා. හරි. දැන් අපි blur gas effect එක add කරන්න යන image එක මෙතනට open කරගමු. මම මේ විදිහට මං ගාව තියෙන image ටික open කරගන්නවා. මම මෙතනින් මෙන්න මේ image එක මෙතන drag and drop කරගන්නවා. හරි. දැන් මම drag and drop කරගත්තා. ඊට පස්සේ අපිට ගන්න තියෙන්නේ මේක අපේ canvas එකට හරියන්න resize කරගන්න. හරි. resize කරගත්තට මම මෙතන මේ tick එක ඔබනවා. හරි. මම මේක resize කරගත්තා. දැන් කරන්න දෙන්නේ මෙතන මේ layer එක අපි දැන් open කරගත්ත layer එක convert to smart object දීලා smart object එක කරගන්න. ඊට පස්සේ මම layer එක rename කරගන්නවා. අපි මේ විදිහට layer එක smart object එක කරගත්තේ මේ layer එක අපේ මේ image එක පසු කාලිනව වෙනස් කරොත් අපේ blur gas effect එක ඒ විදිහටම add වෙන්න ඕන නිසා අපිට මේ විදිහට add වෙන්න මේක double click කරලා මෙතන image එක replace කරාම අපිට බලන්න පුළුවන් ඒක save කරාම add වෙලා තියෙනවා. හරි. දැන් අපි බලමු කොහොමද blur gas effect එක add කරගන්නේ කියලා. ඒකට මුලින්ම මේකේ copy එකක් ගන්න. copy එකක් ගන්න keyboard එකේ control J press කරන්න. control J press කරලා එතන filter වලට ගිහිල්ලා blur යන්න. blur ගිහිල්ලා version blur වලට යන්න. version blur ගිහිල්ලා වගේ ඔයාට අවශ්‍ය විදිහට වගේ blur එක add කරගන්න. මම මේක ගන්න තියලා මේක okay කරගන්න. හරි. ඊට පස්සේ අපිට ගන්න තියෙන්නේ අපි දැන් blur effect එක add කරගත්ත layer එක මෙතන මේ move icon එක click කරන්න. එතකොට අපිට බලන්න මෙතන lock icon එක click කරනවා. එතකොට මේ layer එක අපිට move කරන්න බෑ. හරි. දැන් අපි මෙතන toolbar එකේ shape tool එකට ගිහිල්ලා rectangle tool එක ගමු. හරි. ඉතින් ඔයාලට rectangle එක වෙනකොට star shape එකක් triangle shape එකක් circle shape එකක් උනත් ඔයාලට ගන්න පුළුවන්. මම ඉතින් rectangle shape එකක් ගත්තා. හරි. ඔයාලට ඊට පස්සේ ගන්න තියෙන්නේ අපේ on 4 වක්‍ර කරගන්න. ඒකට ගන්න තියෙන්නේ මෙතන තියෙන option එක මෙතන මේ icon එක click කරන්න. හරි. ඊට පස්සේ අපිට ගන්න තියෙන්නේ මේක වක්‍ර කරගන්න. මේ මෙතනින් size එක වැඩි කරගන්න. අපි අර විදිහට මේ link icon එක click කරේ සමානව පැති 4ම වක්‍ර වෙන්නේ. හරි. දැන් මම මේ විදිහට මේක වක්‍ර කරගත්තා. මම මේ විදිහට තියලා මේක close කරගන්නවා. මම දැන් මේ විදිහට move tool එකට ගිහිල්ලා මේක අපේ layers දෙක මැදට ගේනවා. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් අපේ rectangle එක නැතුව ගියා. ඊට පස්සේ ගන්න තියෙන්නේ මෙතන මේ අපේ blur කරගත්ත අපේ lock කරගත්ත layer එකයි ඒ rectangle layer එකයි මැදට cursor එක ගෙනල්ලා alt එකත් එක click කරන්න. එතකොට අපි බලන්න පුළුවන් අපේ image එක අපේ rectangle එකට marks වෙනවා. හරි. දැන් අපි blur gas effect එක 100%ක්ම හරි නෑ. හැබැයි අපි blur gas effect එක හදලා ඉවරයි. දැන් අපි හදමු මේක realistic වෙන්න. තවත් realistic එකක් වෙන්න මේකට අවශ්‍ය effect එක add කරමු. ඒකට කරන්නේ එතන අපේ rectangle layer එකේ double click කරලා layer style window එක open කරගන්න. ඊට පස්සේ අපිට කරන්න තියෙන මේක පැත්තකින් අරගෙන අපි මේක බලාගෙන අපේ change click කරගමු. මම ඉතින් stock එකක් add කරගන්නවා. හරි. මේ ඉතින් stock එකක් තියලා අනිත් setting එකක් add කරගන්න. හරි. ඉතින් මෙතන මන් දෙනාගේම දෙන්න ඕනේ නැහැ. ඔයාගේ කැමැත්තට ඔයාගේ ගෑන් දෙන්න.
හරි මම මෙතන සෙටින් ටික හදාගෙන මෙතන ඕකේ දෙනවා. හරි අපි බ්ලර් ගස් ඉෆෙක්ට් එක නෑ හදලා ඉවරයි. අපි දැන් බලමු කොහොමද මේ ඉමේජ් එක මාරු කරාම මේ බ්ලර් ගස් ඉෆෙක්ට් එක අපේ ඉමේජ් එකට අනුව හැඩගැසෙන්නේ කියලා. හරි. අපි දැන් මෙතන අපි කලින් ඔය ඉමේජ් කියලා රීනේම් කරගත්ත ලේ එක thumbnail එක උඩ ඩබල් ක්ලික් කරන්න. දැන් ඩබල් ක්ලික් කරලා අපි මෙතනට අපේ ෆොටෝ එකක් මෙතන ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගමු. මම මේ විදිහට මෙන්න මේ ෆොටෝ එක ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්නවා. හරි. මම මේ විදිහට එන්ටර් දෙනවා. එන්ටර් දීලා keyboard එකේ control එකයි S එකයි press කරලා මේක save කරගන්න. අපි ඊළඟ අපි කලින් open කරගත්ත window එකට ගිහලා අපි බලමු මේක save වෙලාද කියලා. හරි. අපිට බලන්න පුළුවන් අපේ blur gas effect එක මේ image එකට add වෙලා තියෙනවා. අපිට දැන් blur gas effect එකෙන් creative design කරගන්න පුළුවන්. හරි මම මේ විදිහට type කරගන්නවා. ඉතින් අද වීඩියෝ කරයි ඔයා මේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා වීඩියෝ එකට like එකක් දාගෙන යන්න. ඉතින් හැමෝටම සුබ දවසක්.